Hello, what's up guys? So welcome back to Hackinglk. Right. ඉතින් ඔන්න අපේ jquery section එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් අද කතා කරන වීඩියෝ එක අපි කලින් වීඩියෝස් එකට සම්බන්ධයි. ඔයාලට මතකද අපි කලින් ගේම් එකක් හැදුවා shapes උඩ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරන ගේම් එකේදී අපි පාවිච්චි කරේ JavaScript. ඉතින් මේ ගේම් එකම අපිට jquery පාවිච්චි කරලා ගොඩක් clean විදිහට simple code use කරලා ලස්සනට කරන්න පුළුවන්. Right. ඉතින් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා බලමු. මම ඒකට මුලින්ම අපේ VS Code එකට ඇවිල්ලා මෙන්න මේ JavaScript කොටස clear කරගන්නවා. Right, okay. ඉතින් ඒක clear කරගෙන මම මෙතන head section එකට ඇවිල්ලා මුලින්ම අපි හදා ගන්න ඕනේ අපිට ඕන වෙනවා circle එකක් ඒ වගේම square එකක් අපිට ඕන වෙනවා. Right, අපි මුලින් body section එකක පටන් ගමු. මම මෙතන JavaScript මෙන්න මේ කොටසත් දැන් අයින් කරගන්නවා. Right. මම මෙතන division එකක් හදා ගන්නවා. Right, මේක ඇතුළේ මම දා ගන්නවා circle එකක් හදා ගන්නවා. මම ඒකට දෙමු අපි ID එකක් කියලා දෙමු. දැන් ID එකක් විදිහට තමයි මේක පාවිච්චි කරන්නේ. right මෙතන ID එක පාවිච්චි කරයි කියන්නේ මම ඔයාලට ඉස්සරහට පැහැදිලි කරන්න. right okay. right මම ID එකක් විදිහට මෙතන circle එකක් හදා ගන්නවා. ඒ වගේම මම මෙතන පල්ලයට ඇවිල්ලා තව division එකක් හදා ගන්නවා. මම මෙතන දෙනවා class එකක් කියලා මෙතන දෙනවා. කලින් අපි හදුවා ID එකක් විදිහට circle එක. මෙතන අපි square එක හදන්නේ class එකක් විදිහට. right okay. right අපි මේ class එකම අපසරක් මෙතන හදාගමු division එකක් දාලා තව square එකක් අපි හදාගමු. right okay. ඉතින් අපි මෙතන හදාගත්ත ID එකට අපි මෙතනින් දෙමු details ටික අපේ head section එකට ඇවිල්ලා. right මම මෙතනින් දා ගන්න අපි මෙතන ID එකක්. ඉතින් ID එක නම් මෙතන ID එක පටන් ගන්න hashtag එකකින්. ඉතින් ඔයාලට මතකයිද අපි එතන ගැන කතා කරා internal CSS වලදී. right ඉතින් මෙතන එහෙනම් මම මුලින්ම CSS කොටසක් දා ගන්න නම් style කියලා type කරන්න ඕනේ. right style කියලා type කරා. type එක මම දෙනවා CSS text කියලා මම දෙනවා. right text/css කියලා දෙනවා. right okay. මෙන්න මේ style කොටස ඇතුලේ අපිට අදාළ classes වලට වගේ මෙතන තියෙන ID එකට අදාළව details ටික දැන් enter කරගන්නවා. right ඉතින් මුලින්ම මෙතන දාගමු circle එක. right අපි මෙතනට දෙමු මුලින්ම width එක දෙමු. width එක අපි සාමාන්‍යයෙන් දෙමු 120 pixel කියලා. right ඊට පස්සේ මම දෙනවා height එක අපි ඒකත් දෙමු 120 pixel. මොකද අපේ circle එකක් මේක. right ඊට පස්සේ මම මෙතනින් දෙනවා border radius එක දෙන්න ඕනේ. අපි මේකට දෙමු 50%. මොකද අපි රවුමක් හදන්නේ. right ඊට පස්සේ මෙතන දෙනවා background color කියන එක අපි දෙමු මෙතනට. අපි blue වගේ දෙමු. right right වල බලා ගන්න පුළුවන්. ඉතින් අපි notepad එකේ code කරලා වල කොච්චර ලේසියෙන් අපිට code කරන්න පුළුවන්ද, ඒ වගේම code එක කොච්චර මෙතන neat එකට බලා ගන්න පුළුවන්ද කියන එක. right ඊට පස්සේ අපි මෙතනින් right මෙතන space manage කරගෙන මෙතන පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ class එක class square කියන එකට දාලා details ටික මෙතනින් දෙනවා. ඉතින් අපි මෙතන ID එකක් කියන තමයි මෙතන hashtag එකෙන් පටන් ගත්තේ. ඔයාලට මතක ඇති අපි class එක නම් මේක පටන් ගන්නෙ dot එක තියලා. right මම square එකට දාලා right okay. මෙතන මම දාලා width එක කලින් වගේම මම මෙතන 150 pixel. height එකත් අපි මේ විදිහටම දෙමු 150 pixel කියලා. ඊට පස්සේ අපි border radius එක මෙතනට දෙන්නේ නැහැ මොකද මේක square එකක්. ඊට පස්සේ මම මෙතන දෙනවා background color කියලා දෙනවා. අපි background color එක මෙතනට දෙමු green කියලා. right මේ caps lock එක on වෙලා okay. green කියලා දෙමු. right දැන් අපේ මෙතන square එක තියෙනවා. අපි මේ වැඩේ හරිද කියලා බලමු. මේක මම මෙතන click කරා live server කියලා මෙතනින් දුන්නා open with live server. okay අපේ code එකේ එකක් තියෙනවා. මෙතන ID එක circle කියලා තියෙනවා. square ඒ ටික විතරයි print වෙලා තියෙන්නේ. මේකට CSS එක enter වෙලා නැහැ. right අපේ screen එක දෙකට බෙදා ගමු. මේකට මම මෙතන VS Code එක පැත්තකට අනිත් පැත්තට අපේ Chrome එකත් ගන්නවා. right okay. ඉතින් දැන් බලමු අපේ error එක මොකද්ද තියෙන error එක කියන එක. right okay. අපි circle එක හරි මෙතන
ඩිවිෂන් වලට අදාළ අපි මෙතන ඩීටේල්ස් දීලා තියෙනවා රයිට් ඕකේ පොඩි මිස්ටේක් එකක් වෙලා තියෙනවා අපිට මෙතනදී අපි ඩිවිෂන් එක මෙතන ක්ලෝස් කරලා ඒක වෙනම ඇතුලේ තමයි මෙතන ID එක දාලා තියෙන්නේ රයිට් ඉතින් ඒක අපි හදාගන්න ඕනේ මෙන්න මෙතනින් මම මේක මේ div tag එක ඇතුළටම දාගන්න ඕනේ අපේ ID name එක රයිට් මම ඒක හදා ගන්නවා ඉතින් අපි මෙතන තුනේ මේ විදිහටම අපි දාලා තියෙන්නේ ඉතින් ඒ ටික අපි හදාගමු හරි දැන් බලමු මේක සේව් කරලා right okay ඉතින් අපිට දැන් මෙතනින් බලා ගන්න පුළුවන් අපේ circle එකේ තියෙන ඒ වගේම square දෙක එකට එක touch වෙලා තියෙන්නේ right ඉතින් මම මෙතනට ඇවිල්ලා square එකට අපසරක් දෙනවා margin කියලා දෙනවා margin එක අපි දෙමු අපි top එකකින් තිබ්බනම් ඇති දැනට margin top කියලා දෙමු මම මෙතන දෙනවා 10 pixel කියලා දැන් මේක save කරගත්තාට පස්සේ බලන්න පුළුවන් මෙතන live server එකේ අපේ extension එක තියෙන හින්දා auto refresh වෙලා මෙතන පෙන්නනවා අපේ circle එකේ ඒ වගේම square දෙක තියෙනවා right දැන් එමු අපේ jQuery section එකට okay ඉතින් මම මෙතනට type කරගන්නවා script කියලා type කරගන්නවා right ඊට පස්සේ මම මෙතන type එක දෙනවා text/javascript කියලා මම දාගන්නවා right ඊට පස්සේ මෙතන script එක close වෙනවා autom right මේක ඇතුළේ තමයි අපි jQuery වලට දාලා code ටික කරන්නේ මෙතනදී අපිට වෙන්න ඕනේ මේක click කරාට පස්සේ මෙන්න මෙතනින් මොකක් හරි alert කරලා පෙන්නන්න. right. ඉතින් ඔයාලට මතක ඇති අපි JavaScript වලදී පාවිච්චි කරා මේකට get element by id කියලා වෙනම කෝඩ් එකක් මෙතන පාවිච්චි කරා. ඉතින් මීට ගොඩක් ලේසියෙන් අපිට මේක jQuery එක කරන්න පුළුවන්. ඉතින් මම ඒක කරන්නේ මෙතන මුලින්ම මේ string එකට දාලා මෙන්න මේ ඩොලර් මාක් එකේ තියෙන මෙන්න මේක අපි කියන්නේ string එකක් විදිහට තමයි මෙතන ගන්නෙ. right. මෙන්න මේකෙන් පටන් ගන්නවා අපි මෙතනින් කියන්නේ මේ jQuery එකක් තමයි මෙතනින් කෝඩ් කරන්න යන්නේ. right. මෙන්න මේ value එක දාලා අපි මෙතන වරහන් ඕපන් කරගන්නවා ඕපන් කරගෙන මෙතන අපි දෙනවා මුලින්ම අපි මොකද්ද ගන්න අපි ID එකක් විතරයි JavaScript වලදී create කරේ කියන්නේ get element by id කියලා ගත්තේ හැබැයි අපිට මෙතනදී ඕනම එකක් ගන්න පුළුවන් ඒක තමයි jQuery වල තියෙන විශේෂත්වය මම මෙතන දෙනවා මුලින්ම ID එකක් ගම අපි circle කියලා දෙනවා right ඊට පස්සේ අපි JavaScript වලදී කරේ on click කියලා type කරපු එක මේ click කරපු එක අඳුර ගන්න JavaScript වල නම් මෙහෙම type කරලා on click කියලා අපි දැම්මා right හැබැයි jQuery වලදී අපි දාන්නේ මේක click කියලා දාන්නේ right ගොඩක් සරලයි ඉතින් සාමාන්‍යයෙන් මේ click එකක් කරන එක ඉතින් ඒකේ click කියලා අපි මෙතන type කරනවා ඊට පස්සේ අපි JavaScript වලදී කරේ මෙතන function කියලා type කරපු එක ඉතින් ඒක මෙතනට jQuery වලදී මම ඒ විදිහට type කරනවා function කියලා මොකද අපි ඊළඟට කරන්න මොන වැඩේද කියන එක දෙන්න ඒ කියන්නේ අපි මේ click කරාට පස්සේ ක්‍රියාත්මක වෙන්නේ මොකද්ද කියන එක දෙන්න right ඉතින් මම මෙතන parentheses open කරගෙන close කරගන්නවා right ඊට පස්සේ මෙතන curly bracket දාගෙන මෙන්න මේක ඇතුළට type කරනවා මේක click කරාම අපි alert කරන්න කියලා දෙමු right number 1 circle click කියලා right අපි මේක save කරගමු save කරලා මේක click කරලා බලමු වැඩ කරනවද නැද්ද කියන එක right කොතන අපි අපේ error එකක් තියෙනවා ආවසරය right okay ඉතින් අපේ මෙතන errors තුනක් තියෙනවා පළවෙනි එක තමයි මෙතනට අපි close කරලා නැහැ ඒ වගේම මෙතන close කරලා නැහැ ඒ වගේම බලන්න මෙන්න මේ circle කියන එක අපි මෙතන CSS වලදී පාවිච්චි කරලා තියෙන්නේ id එකක් විදිහට right හැබැයි මම මෙතනට මේක එන්ටර් කරලා තියෙන්නේ මේ class එකක් දාන විදිහට ඒ කියන්නේ අපි class එකේ තමයි dot එකක් දැම්මේ CSS වලදී ඒ වගේම id එකක් අපි දැම්මේ hashtag එක පාවිච්චි කරලා right මෙතන බලන්න hash එක පාවිච්චි කරලා ඉතින් මේ mistake එක තියෙනවා එහෙනම් මෙතනට ඇවිල්ලා මේක hash එක දානවා right okay දැන් අපි බලමු මේක save කරගෙන දැන් මේක click කරාම අපිට මෙතනින් alert කරලා බලන්න number 1 circle click කියලා පෙන්නනවා right ඉතින් මේ වගේම jQuery වල තියෙන තව විශේෂත්වයක් තමයි අපිට මෙතන දැන් අපි ID එකක් විතර පාවිච්චි කරේ අපි ID එකක් විතරක් නෙමෙයි අපිට ඕන නම් මෙන්න මෙතන තියෙන මෙන්න මේ class එකම පාවිච්චි කරන්න පුළුවන් කෙලින්ම මෙතනට right දැන් මේ විදිහට මම class එක දා ගන්නවා මෙතන number 2 කියලා මම දා ගන්නවා number 2 click කියලා අපි දාමු මෙතනට right මේක මම save කරගෙන circle එක click කරනවා කිසිම response එකක් නැහැ. ඇවිල්ලා මෙන්න මෙතන තියෙන square click කරනවා number 2 click කියලා එනවා. ඊළඟ ඊට පල්ලෙහෙන් තියෙන circle එක click කරාම number 2 click කියලා එනවා. මොකද ඒක class එකක්. ඒ කියන්නේ මෙන්න මෙතන square කියන class එක මෙන්න මෙතන අපි හදාගත්ත එක මෙන්න මෙතන දෙකටම අදාළයි. ඒ වගේම jQuery වලදී අපිට class එකක් id එකක් විතරක් නෙමෙයි අපිට ඕන නම් මෙතනට වෙනම tag එකක් උනත් දාන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ section එකක්ම වෙනම select කරලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනට දානවා div කියලා දාලා මේ division වලට දාලා හැම එකම මෙතන select කරලා ගන්නවා. අරන් මේක save කරගන්නවා.
සේව් කරගෙන මේ සර්කල් එක ක්ලික් කරලා තියෙනවා නම්බර් 2 ක්ලික් කියලා මේක උඩ ක්ලික් කරලා තියෙනවා ඒ වගේ මෙන්න මේක උඩ ක්ලික් කරලා තියෙනවා රයිට් ඉතින් ඔයාලට දැන් තේරෙනවා jQuery කියන්නේ කොච්චර ලේසිද කියලා මොකද අපි JavaScript ලියුම් කරන්න මේකට වෙනම get element by id කියලා වෙනම කෝඩ් තුනක් කරලා ඒක හැන විකාරයක් තියෙනවා එතන කරන්න ඉතින් වගේම කෝඩ් එක ගොඩක් දිගයි ඒ වගේ මම මෙතන වල zoom out කරලා පෙන්නන්න රයිට් බලන්න ගොඩක් clean එකට අපිට මේ කෝඩ් එක කරගන්න පුළුවන් jQuery වලින් මොකද මේ පොඩි simple කෝඩ් එකකින් ලොකු වැඩක් කරන්න පුළුවන් රයිට් ඉතින් අද අපි වීඩියෝ එක කතා කරේ jQuery වලින් හරියටම කොහොමද ක්ලික් එකක් ගන්න කියන එක. ඉතින් ඊළඟ වීඩියෝ එක අපිට තවත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා මේ jQuery වලටම අදාළව. රයිට් ඉතින් ආ සීරීස් එකට ඉන්ටරෙස්ටිං නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න ඔයාගේ අයිඩියා එක මොකක්ද කියන එක. රයිට්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හැමෙමු තවත් jQuery ගැන ගොඩක් දේවල් කතා කරන්න.